මම මේ ඇඩ්ජස්ට්මන්ට් එකයි වෙනස් කරන්නේ නැතුව මේ යන දෙකේ විතරක් ගලවනවා. හරි? තව සීන්නක් තියෙනවා. ඔයාලට මෙන්න මේක බලාගත්තා නම් හරි නංගි. දැන් මේ මෙත්ත තියෙනවනේ. ඔයා මේක වහනකොට ෆෝල්ඩර් එක ඔන්ටටි පල්ලෙහාට ගන්නකොට මෙතන අහුවෙන එක නැතු යනවා. අඩු වෙනවා. උඩට ගන්න මේ පැත්ත අහු වෙනවා. උඩට ගවන්නට මේ පැත්ත අහු වෙනවා වගේ තමයි මේ පැත්ත අහු වෙන්නේ නැතු යනවා. දැන් මම මේක උඩින් පිටිපස්සට අරන් තියෙන්නේ. තව ගන්නවා නම් මේ යන දෙකකින් මේක බුරු කරලා චුට්ටක් මෙන්න මේ ගාඩ් දෙක තියෙන ගාඩ් දෙක පොඩ්ඩක් පස්සට ගන්න පුළුවන්. ඒතකොට තව චුට්ටක් ෆෝල්ඩරේ ඕනනම් ඉස්සරහට ගන්න පුළුවන්. එතකොට මේක දැන් නම් හරිය විදිහට අහු වෙනවා. මේ එළියට පැනලා රිද්දරත් එක තමයි මේක අහු වෙන්න ඕනේ. එතකොට සමහරක් ඒවා නම් මේක මේ එළිය නෙමෙයි මේ උඩම වදිනවා. ඒතකොට ඔයාලට තව එහෙට ගන්න ඕන නම් අපි දැන් මෙතන පාත් කරලා වැඩි උස්සලා වැඩි. උස්සලත් නෙවෙයි නෝ. ඒතකොට ඔය ඒක කරගන්න පුළුවන් මේක උස්සන එකෙන් පාත් කරනවා. මෙතනින් මේ යන්නේ උස්සලා පාත් කරලා ඉස්සරහට ගන්න අමාරුයි තව මීට වඩා. තව ගන්නවා නම් ගන්න වෙන්නේ මේකයි මේ යට තියෙන මේ කාට එකයි මේ යන්තින් බුල් කරලා තව චුට්ටක් මේක පිටිපස්සට ගත්තාම හෝල්ඩරේ තව ටිකක් ඉස්සරහට ගන්න පුළුවන්. එතකොට මේ අහුවෙන ප්‍රමාණය තව ටිකක් ඇතුලෙන් අහුවෙලා මේක මීට වඩා අහුවේ. එච්චර ඕනේ නැහැ මේ ගාන ඇති. අහුවෙන්නේ නැතුව යන්නේ නැත්තම්. එතකොට මේකෙන් හොල්ලා ගන්නත් එපා. මෙතනින් විතරක් ගලවමු. එතකොට ඔයාලට පුළුවන් ඊළඟ ගන්නකොට ගහ ගන්න. ඔව් එතකොට මේ ඕකෙන් විතරක් ගලවපුවාම අනිත් ටික සෙට් කරලානේ තියෙන්නේ. තියෙන්නේ. මොනවා හරි ඊළඟ පාර දැම්මම අවුලක් ගියොත් විතරක් ඔයාට ඇඩ්ජස්ට් කරගන්න වෙනවා. මෙතනින් මේක මෙහෙම උඩහට පල්ලෙහාට කරගන්න එකයි මේක ඉස්සරහට පස්සට ගන්න එකයි. ඒකෙදි මෙන්න මේක මතක තියාගන්න. මෙන්න මෙතන මේ දිනේ බැලලා හරි මේක මේ වුණොත් මේ පාත් වෙලා බලන්න මේ මෙතන මේ ගාඩ් එක මේ පුට් එකේ හරියටම උඩ මට්ටමේ තියෙනවා. තේරෙනවද? ඊට වඩා පල්ලෙහාට ගියොත් අහුවෙන්නේ නැතු වෙනවා. ඊට උඩට ඉස්සුනොත් අනිත් පැත්තෙන් අහුවෙන්නේ නැතු වෙනවා. මේක මතක තියාගන්න. මේකේ මේ ගයිඩ් එක තියෙනවනේ මේ යන්නේ දාලා තියෙන කෑල්ලේ මට්ටමටනේ හරියටම අරක සෙට් වෙලා තියෙන්නේ. ඔව් ඒ මට්ටමට තමයි තියෙන්න ඕනේ නේ. ඒක තමයි සාමාන්‍ය තියෙන්න ඕන මට්ටම. ඕක පළුව කරා නම් හරි. කියන්නේ වා පොල්රිය හයි කරගන්නකොට පළවෙනි පාරම ඇඩ්ජස්ට් කරලා තියෙනකොට එතෙන්ට තියලා ඇඩ්ජස්ට් කරනවා. ඒක බොහොම චුට්ටයි. අනිත් එක මේක මේ ඇඩ්ජස්ට් කරනකොට මහනකොට එම අවුල්යයි බුරුල්ලයි මහා ගණන් නෙමෙයි මේ මිලි නෙමෙයි මයික්‍රෝ ගානක් මේක වෙනස් වුණත් මේකේ අවුට්පුට් එක වෙනස් වෙනවා. ඒක පොඩ්ඩක් පළුව කරා නම් subscribe කරන්න, bell icon click කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න.